प्रयोजन ये परमात्म जीवित संबंध जीवित आदि जीवित प्रमाण जीवित अभी हम किसी परमार्थ परमार्थे सार्थक उत्साह अववाद अनुशासन एक उत्तरी मनुष्य
बारह अधिकार के लिए करते हैं। एक अभी ओम हम शुरू करते हैं निजन वक्तम और कपाल लेते हो निजन वक्त बैठे और कभी नहीं ये वो सामान लगे नैतिक गुण सामान एक गुण नैतिक ही थे सामान देने के अरे यम की चीज भी उन्होंने रख के लाए तुगत मम राहत मम ने संस्मरण किया था या बार अधिकार ये बोले या निचनो या सहज या बुरु अत्यंत दिया या अत्तक किया नहीं अभी बैठे ही या इतना या मार्ग पर लग ले या वैसे पिछले कुछ साल का लोन से तो हमारा जुटा पड़ा नहीं है हमारा जुटा भी नहीं ये नया हम दिनों भी हम जीने को हमारे बुला बैल नंदा देने हैं लेकिन बुला रोक देते हैं और ना इस तरीके से जो हम जो हम जो हम करें जब मतलब बहुत भी आने में नहीं कि ये आरंभ क्या था सर जब वो हम से ये भी बात नहीं जाए क्या तक हो गया था मैं एक काम से ये काम मैं एक वो ये आरंभ क्यों कर रहे थे वो काम में वो हम के लाओ यूनिस वो हम दे दिया था जाइए तो आज वो हम जिने वो जो भी जीवन करेगा इन्होंने ताजा की मिली हम पहले भी नहीं हो वो हम से इनके काले बुरे थे अरे जीवन तेरे गंदे दिन प्रयोजन है ना ये यंग किसान के लिए लाभ या प्रबंधन है मामा ये मगी वैसे ही करने में पटांग लगता मामला ये कहते हैं कि प्रयोजन है ना बस इसका हो जो हम जो साथ में ये कोई नहीं अवस्था वाला लड़की चलाई जो हम जो साथ में आते हैं ऐसा हुए पांच सात रुपए होते हैं किसान कर दिए तो बना रहा हूँ तू भी कर दिया है बात कुशल राज्य करांगे असल तो समाहादान विदार की बात और दिशा का हम भी पूजा वाले विदार की बात उन्हें साथ उन्हें साथ जिम्मे तो यमी गुना रहे मैं सफर तो के मिली में तो मां बिंद में उपात क्रम या विदार के नींद के लग दंड पे है जिन उन्हें साथ पाया ये साथ का आदि कर ये जो मेरे साथ की ज्ञान ने ये आकार इन सिद्धि वाले का प्रार्थना कर तीनार आशीर्वाद या कर मैं साथ की इन शब्द के लिए इन मार्ग हाथ यानी जब तेरे हर अज्ञान हो इन या साथ ये हो बुद्धि पे रह रहे तेरे इतना नहीं करना मतलब आगे ना ये साथ की थी यानो को डर ये साथ शब्द ऐसे लिखती है बुद्धि ले आगे गैप दिला की ये भी गैप बेंडो हो ने अरे सब ये भी थे गौरव सम्मान बल्कि लग्न बुद्धिवरियो अवत अतिवेवा किए न प्रार्थने तमा एक की ये वही बौद्ध जिन स्वर्ण हेम क्रियाव तम खुद अर्थ संपत्ति अस्ती न यदि एक निकल अर्थ न देने को निकल एक निकल के रहना उन सक ये लवन प्रयोजन लवन यदि नहीं यहाँ पर हेम बैठे कर साल किए न बचने बावजूद करने पर वे परमात्मा का तो बोलते जो हम देखो ये भिक्षु नाम से के ये कथा उन्हां से अलग है उन्हां के एक तर कदर ये लगवा आधा हाथ पिकअप की दिल्ली पास कर ये आधा हाथ ही दिल्ली पास करें ये भिक्षु नाम से के परमात्मा साथ तक विन बावटर उन्हां से साफ की भी हुआ है बेटा ये का युने पर उन्हां से या मदा का कसु ये उत्साह है धर्म नाम ये उत्साह है दरीम ये उत्साह है सार्थक का भी मत उन्हां से खुल ने ने लखनऊ के लिए एक अनिता ये अच्छा बड़ा बोल तो न ये उचित कर सकते हैं यार अहिमी का मतलब संपूर्ण हिमी ने एक गिरत साक्षी की मां उन्हां से मकत दे साक्षी धम्म रामो धम्म रत धम्म रामो धम्म रत धम्म मनु चिंते हैं लगते धम्म अनुसरण दिखु अधम्म न परि परिहार ओ खाई वही भी साक्षी है वगैरह उत्तर दिल पर चले वही भी होता है ये तो बता रहे इधर तीन फद ठीक है ये फद ठीक है एक ये वाले जिसे जिरपत चले ये भिक्षु नमन से फूल चिकित्सा में
කරුණු කිව්වේ මොහොතේ ඉදිරිපත් කරනවා. දෙවතරනේ ධම්ම රාමෝ කියලා අද පළවෙනි පදේ ඉන්නවා. උන්වහන්සේගේ මූලික පරමාර්ථය මොකද්ද? උන්වහන්සේගේ මූලික පරමාර්ථය මගේ ජීවිතේම ධම්ම රාම කියලා ඉතින් කියවම ඒකට පැහැදිලි පැහැදිලි අදහස ගන්නකොට ගන්නේ මම ජීවත් වෙන්නේ මේ ධර්මයෙන් නිසා. අන්න එතකොට ඒකෙන් මේ රාම ආරාම කියන શબ્දයටත් ඔය මේ විවයක්ම ගැලපෙනවා. දැන් විසුණුහන්සේ කෙනෙක් වාසය කරන තැනට බොහෝ जीवते आराम शब्द एक निशाई मम जानी आराम शब्द आराम उन्हांसे आराम हजन लगता है हजन लगता है उन्हांसे आराम सकस करना दूसरा परंपरागत अभी जीवित ප්‍රිය කියන ශබ්දයේ කියන්නේ විදක් විදක් හානියක් වෙන්නේ නැහැ මොකද දන්නේ ඒ හාමුදුරුව ප්‍රිය කරන විදිහට එතන ප්‍රිය කියන්නේ අපි සිත් ගන්නා පිළිවෙල ඒ තන තීන නිසා යන්නේ මේ ඒකට හානියක් වෙන්නේ නැහැ නමුත් මේ කියන්නේ මේක නිසල් මම ඉන්නේ ධම්මදා කියලා කිව්වේ මම ජීවත් වෙන්නේ දන්නේ අද මට මේ මෙන්න මොනම ක්‍රමයක් ගන්න කිව්වද अवश्यता जीवते जीवते हम जीवित दुखें मम्मी क्या मार्गे अनुगमने कर करने के लिए हिता को दार जाती या तमाई देवी बार बहुत देवी चेक अगर परण निकल लंबा उत्तर हम ये कहते हैं नियम बहुत ऐसा दर्दन के देवी से नहीं ना ही के हर पराम ने बुरे लाती हूँ एक है
අදීනුකරණය කරනම ඊසුකරණය කරගෙන හිතෙන් ඒවා අගේ කොට සලකන්න දී විතරයි. දැන් ඕක තේරිච්ච ඇටි ගෙදර සිටපු කොන්ද පුලිසිකල්ලා වරන් මිලලා සීගම් පොලේ ගාලා ඒවා මුකුත් මතෝන් නැහැ. දෙකෙන් දෙන් මද්දත් කරලා තෝකී එක්කත්වා කියලා පටන් ගන්නෙ නැහැ. හිත ඇතුලෙන් එයාට දැනෙනවා මට මේ අගේ කර අදී. ආ හැමෝම වයන් ජීවිතේ තුලින් මේ සපෝට් අයිතිවාසිකම් මත කරන්න කොහොමද කියන්නේ කයිකට එයාගේ ස්වභාවය වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහට වැටුණාට පස්සේ බුදුහාමුදුරුවෝ ඊළඟට කියනවා ධම්ම රතෝ. ඒ ධම්ම රතෝ කියන පදේ තියෙන රති ශබ්දයෙන් තමයි ඒක මත වෙලා ආවේ. ඒ රති ශබ්දේ කියන්නේ ඇලෙන එක නෙමෙයි, රති කියන්නේ ඇලෙන එක නෙමෙයි. මේ ඇලෙන එක තමයි රතියට විග්‍රහය අදහස දීලා තියෙන්නේ. නමුත් ධර්ම ක්‍රම අස්තෙන් ඒවා එකින් එකට වැඩ කරන එක බලනකොට රතිය ඇලීමක් වෙයි, රාගය ඇලීමක්. රතිය සිතේ ස්වභාවයට අනුව ඒ නිමිත්තේ නැවතී එච්චර ඒක ඇලීම නෙමෙයි, ඒක නවතින. ඒ නවතිනුවේ කිව්වේ මොකද? ඒකට නැවතීක බලාපොරොත්තු වෙන නවතිනවා නෙවෙයි, ඒක නැවතුනවා වල වෙනවා ටයිම් කරගන්න පුළුවන්. අන්න ඒකට විතරයි නැවතීම. ඒක විතරයි ශක්තියට ඇතුළු වෙන්නේ. නැත්නම් තමයි ඒක නැවතත් ඕන, නැවතත් ඕන, නැවතත් ඕන කියලා ඉතින් ඒක අන්න ඒක දිනවා ඇලි. ශක්තියේ රාගේ ගොර රාගේ නැති වුණා ආම ශක්තිය තියෙන පුද්ගලයන් රතියෙන් බොහොම අමාරුවෙන් ඕන වක්‍රමින් ඕන රතියෙන් රාගයට නොවැටි නවත්තා. ඉතින් මෙතන ක්‍රමය මොකක්ද? රතියෙන් රාගයට නොවැටි රතියේ පමණක් සිට පවත්තලා එතනින් බේරි බේරි පුරුදු වෙනවා. පුරුදු වෙනකොට අර රාගයට සිට නොවැටි. ඉතින් මේ ධර්මවලින් ප්‍රයෝජනය ගැනීම සඳහා යොදන උපක්‍රමයේ විශේෂම අග්‍ර උපක්‍රමයේ තමයි ඔය. එතකොට දැන් ධම්ම රතෝ. මේ ධම්ම රතෝ කියන්නේ මොකද්ද? ඒ දැන් අපි ඔය නිරන්තරයෙන් මේ කාටත් මේ දේශනාවලදී අවස්ථාව ආපුහම කියනවා ඒ පැමිණිච්ච ධර්මය පිටට ආපු ධර්මය. අසවල් ධර්මයයි මේ තියෙන්නේ. ඒ ධර්මය වැඩකට ගන්න සුදුසු, මේක වැඩට යොදන්න හොඳ නැති කියලා ඒ ධර්ම විග්‍රහය කරගන්න කියලා අපි කියලා තියෙනවා. ඒ කියන්නේ අර ඒ සිතට එන ධර්ම අතරේ දුක් දෙන ධර්ම, සැප දෙන ධර්ම කියන වර්ග දෙක. ඒවනේ වර්ග දෙකම ධර්මයි. ඒ ධර්ම සංකීර්ණ වෙලා නැත්තම් මිශ්‍ර වෙලා අපලං කියනවා. මේක දුක් දෙන ධර්මයක්, මේක දෙන සැප දෙන ධර්ම කියලා හිතන් දෙක පිළිබඳව කිසිම අමුත්තක්. ඒ කියන්නේ සැප දෙන ධර්මයේ ගැටීමක්වත් දුක් දෙන ධර්මයෙන් පිළිබඳ ගැටීමක්වත් නැති ස්වභාවයක් තමයි ඒ ධර්මය සමාධි සිතට ආපුතිය. අර මේ අසවල් ධර්මය කියලා දැනගන්න එකේ තියෙන්නේ ධම්ම රත රතෝ කියන සොරක්. ඇලි මේ ඒ ධර්මයේ තමන්ගේ සියලු අවධානය නැවතුණා. එතකොට මේක හඳුනා ගැනීමට පමණක් ධර්ම සංහාවය ආරම්භ වෙලාද ධර්ම රතෝතන සෝතකින්? ඔව් ඔව්. ධර්ම සංහාවය කියන්නේ යොමු. ඒක සිතේ ගන්න. ඒක අපිට නවත්තන්න බෑ. ඒක විරාගී පුද්ගලයාගේ ඕන පාලනයට යටතේ සිද්ධ වෙනවා. රාගී පුද්ගලයාගේ පාලනයක් නැත්නම්. එතකොට විරාගී පුද්ගලයාගේ ඒ යම් යම් දේට සිත යොමු වීම සංහා කියන්නේ බල කරන්නේ. රාගී පුද්ගලයාගේ කෙලෙස් සහිත පුද්ගලයා. ඒ සංහාව තුළින් තමයි මේ රාගී මතුවේ. එතකොට දැන් මේ ප්‍රඥා රාගයේදී එහෙනම් එහා හඳුරන්නේ ආමේ ඇලිවත් කියන ඔය ඇලිම තියෙන නිසා නේද හදන්න නැත්තම් මොනවද වැඩෝ ඔක්කොම ඉවරයි. ඔය මේක කීරෝ මේක කඩන්න විතර හදන්න.
ඒක නිසා අර සීල ශක්තියේ එකට යොදවන. ඒ යොදවනකොට අර සංහාව අස්සේ මතුවලා යොමු වීමෙන් ඒ ධර්මයේ අඳුරලා ඉන් එහාට යන්න නොදී උපක්‍රම ශක්තියෙන් මේ නවත්තන ක්‍රමයක් මේ දෙන්න ධම්ම රතු. එතකොට ඒ ධම්ම රතෝ කියන ඒ හති සුභායි. තමයි වැඩිමත් වැඩිමත් නැතුර ඒ ධර්මයේ හඳුනන වෙලාවට සිටී දෙන්නේ ඒ හති සුභායි. ඒක ප්‍රත්‍යඥ සිටේ මේක නම් ඒ ප්‍රත්‍යඥකම තමයි අපි භාවිත කරන්න වෙන්නේ අපේ මේ විමුක්තිය. එතනින් මෝරක කඩන්න. අන්නේ ඒ ධම්ම රතෝ කියන එක අත්‍යදාතෝ. දුක් දැන්නේ කියන්නේ මොනවද? අර විතුන් වහන්සේ අර මුල්ලකට වෙලා පැත්තකට වෙලා අනිත්‍යයෙන්ගේ අයින් වෙලා කරපු වැඩේ බුදුහාමුදුරු විස්තර කරනවා. ආරද මේ විස්තර කරනවා. ඒ ආමුදුරන්ට ඒ ආමුදුරන් සුභ සිද්ධිය තකා එන්නේ ඒක ආමුදුරු දන්නවා. දන්න නිසා මේ විතුන් වහන්සේ අර මුල්ලකට ලෝකෙටම කතා කරලා මේ පණිවිඩය උන්වහන්සේ දෙනවා. හැම දෙනෙකුටම ඒ ප්‍රයෝජනේ ගන්න පුළුවන් වාසනාවක් තියෙන මේ පණිවිඩය දෙනවා. එතකොට දැන් අර ධම්මාරාම භික්ෂුව ධර්මය නිසාම ඉවත් වෙන්නේ මේ ධර්මය තුළින්ම මේ දුක අයින් කරගන්න ඕන සමමත් කරගන්න. එතකොට දැන් උන්වහන්සේ ධර්මය තුළින්ම මේක මත් කරගන්න හදන්නේ. ඒ ධර්මයෙන් උදව් කරගෙන ධර්මයේ තියෙන ස්වභාවය පාවිච්චි කරමින් ඒවා ඔක්කොම උදව් කරගෙන තමන්ගේ වැඩේ කර ගැනීමට ඒ පැත්තට හරවන්න හදන හැටි මේ කියන්නේ. එතකොට ධම්ම අනුවිචින්තය ධම්ම අනුවිචින්තය කියන්නේ අනුවිචින්තය කියන එකට ඕක තව ටිකක් ඕක පහසු වෙන පද යොදවනකොට ඕක තමයි හේතු බල ධර්මය. හේතු බල ධර්මය කියන එකේ තමයි අනුවිචින්තය තියෙන්නේ. ඒකට හේතු බල ධර්මය शक्ति गुरु कर යා කරේතු ඊළඟ වැඩේ වෙන්නනවා මේ ද්වේෂ මේ තරහ මේ අමනාපය මගේ සිතට මොන විදිහෙන්ද ආවේ? ඔව් මම මේ ලෝකේ තියෙන දේව පිළිගන්න කැමති නැහැ. මට ඕන විදිහට සකස් කළා එකතන මම ලෝකේ තියෙන දේවල් එක්ක මේ ගැටෙනවා. කොහොම නෙමෙයි මට ඕන දේ හැංගීමක් මාතුල තියෙනවා. ඒකට මට කොහොම ඕන වුණත් ලෝකෙන් දෙන්නේ ওই විදිහ නම් එතකොට මේකටම විරුද්ධ ඒක පිළිගන්න කැමති නැති තමයි මෙතන තියෙන දුෝෂණය වෙන්නේ යකීමයි දේශනේ කියන්නේ මේ ශ්‍රීමත හේ එතකොට මම සියල්ල පිළිගැනීමට මා ලෑස්ති නම් එයාගේ දැනුම ආගෙන ඉඳ කැමති නම් අර එයාගේ අපකීර්ත බලාගෙන ඉඳ කැමති නම් ඒ වෑයම් මට කිසිම අදුපාඩුවක් නැත්තම් ඒ වෑයම් මට ඉන්නමක් නැහැ. මේ දේශයේ මට එන්න තරක් නැහැ. එතකොට මගේ ළඟ දුර්වලකම තිබුණා අර අර වැරදි දුර්වලකම. ඒ අනුසාරයෙන් ඒ උපකාරයෙන් මේ දේශයේ මගේ ඉස්සරහ. එතකොට ඔය අනුවිකින් දෙයකින් කිව්වේ උපදින්නා වූ ධර්මයට අනුව නැවත නැවත සුළුමුල හිතී. විස්තර සිටී. ඒ නැවත නැවත පිටකනේ කෙනාට දැන් අපි කිව්වා ඒක දැනෙමින් ඉඳගෙන ඒ පළවෙනි මේ අවස්ථාවේ කල යුත්තේ ඒ තමයි ධම්ම රතෝ කියන්නේ. නමුත් ඊට වඩා යා තවත් ඒක සාර්ථකත්වමින් ප්‍රයෝජන ගැනීමට වැඩ කරනකොට දැක් සිද්දේක මේ මොකද මට මේ සිත පහළ වුණේ කියලා. අන්න ඒ හක්නද පිළිතුරින් දෙන්නේ ඔබට හේතුඵල මේ ඵලය ආයේ අහවල් හේතුව නිසා. එතකොට මේ ඵලය අයින් කරන්න නම් සම්පූර්ණයෙන් ඒ හේතුව නැතිවෙන්න ඇති.
මෙලින්ම ඒක නැති වියලෝ එතකොට දැන් ඊට ප්‍රතිවිරුද්ධ ධර්මයක් සමාදොල සංවිධානය කරන්න ඕන බව ඔකට ඉතිරි නැහැ එතකොට වැටුනේ නැත්තම් එයා අර සාමාන්‍ය අර ධර්මයෙන් ඉඳලා අදිනවනම් ඒ හඳුනු පුිතා ඒක කාලේ ගුණාම යනවා නමුත් අර අතෙන්නේ නැහනම් එයාගේ සාර්ථක දැනීම නැහැ සාර්ථක දැනීම පස්සේ බොහොම ඉක්මනින් මේව කඩා දිනවා ඉක්මනින් කඩා විඳලා ගන්න අතන ඉඳලා එන්න ඕන බුලා බුල් පැත්තේ ඉඳලා එන්න බැහැ එතකොට මෙන්න මේකයි මට මේ සිද්ධ වෙලා තියෙන්නේ එතකොට යම් කෙනෙකුට රාග හිතක් පහළ වෙනවා මේ රාග හිතේ මේ මොකද මේක මට මේ මේක පහළ එතකොට බාහිර දෙයක මේ උපහාරය මම යම් කෙනෙකුට වීම බලාපොරොත්තු එතකොට ඒ බලාපොරොත්තු වෙන දේ ලැබෙයිද නොලැබෙයිද කිසිම නමුත් දැන් මෙතන මේ ධර්ම අයිමුරුත් අයිම් කරගත්තා නම් එයාට දැන් ඊළඟදී ඊළඟ අවස්ථාව ගෙන්නනවා අනුස්මරණය කරන්නේ මේ මොකද්ද අනුස්මරණය කරන්නේ ඒ තමන් ලැබුවා වූ අධ්‍යාපනය ඒ පුරුද තමන්ගේ සිතට යම් කිසි කෙනෙක් දෙයක් කෙනෙක් වික්‍රියාවක් වාක් කරනවද යැපීමක් වෙනවා ඒක අමා එමලම අර්ථ ස්මරණය මොකද්ද තමා ඒක නැති කරගත්ත ක්‍රියා මාර්ගය තියෙනවා මේක මේ ගැටුම තියෙන මොදේ නෑ ඒ ගැටින් යාවල් එක නිසායි එහෙ මේකක් මම අපේක්ෂා කරන්න බැන්නේ ඒ වගේම රාග පැත්තට එතකොට එයා වැටෙන්නේ කොතෙන්ද එයා වැටෙනවා සතර සම්පත්තා එයා වැටෙන්නේ නිකම්ම සතර සම්පත්තානේ මූල ධර්ම ටිකයි ඔය මුලින් ධම්මරාගෝ ධම්මරතෝ ධම්මං අනිච්චං කියලා ඒ කීපය ඔක්කොම මේ සතිපට්ඨාන කියන ශබ්දය එක්ක මිශ්‍ර කෘත්‍ය ලක්ෂණ ටිකයි සතිපට්ඨාන කියනවා සිහිය පිහිටෝ නැහැ සිහිය පිහිටෝ නැහැ කියන්නේ මොකක්ද මොකේද සිහිය පිහිටෝ සිහිය පිහිටවන්නේ ධර්ම වල ඒ ධර්ම වල සිහිය පිහිටෝ නම් කුජලයන්ද කාරණා හතරක් කාරණා හතරකට යම් නැති වෙන ඒ කාරණා හතරට නැති නොවි ඔය ක්‍රියාව කරන්න බෑ එතකොට ඒ කාරණා හතර මොනවාද චිත්ත ක්‍රියා කරන හැටි එයා බලන දැන් චිත්ත ක්‍රියා කරන්නේ චිත්ත ක්‍රියා කරන්නේ දූෂණ ස්වરૂපේ දැන් චිත්ත ද්වේෂයට පත් වෙන අන්න ඒකට කියන්නේ මගේ චිත්ත දැන් ද්වේෂය අනුකූලව නැත්නම් යොමු වෙලා ඉන්නේ දැක්කද හැරිලායි මගේ සිත දැන් වැඩ කරන්නේ කියලා යම් කෙනෙක් හඳුනුවේ හැටි ඒක තමයි කායානුපස්සනාව කියලා මේ යම් අදහසක් මේ අපි සිත්තර දිනනවා නම් කායානුපස්සනාව කියන්නේ ක්‍රියාව දෙක බැරි ඒ විදිහම කලින් කියලා තියෙනවා එතකොට කාය ක්‍රියාව මත බලනකොටම ඒකේ තියෙන සුළුයි නැත්තම් ඒකේ තියෙන තත්ත්වය තේරුම් ගන්න එයාට පුළුවන් වෙන්නේ මොකද මේක හොඳ ධර්මයක් නැත්තම් මේක නරක ධර්මයක් කියලා තේරුම් ගන්න පුළුවන් වෙන්නේ මොකද ඒ ක්‍රියාවේ ඒ සිත වැඩ කරන ආකාරයෙන් ලැබෙන වින්දනයට අනුව ඒක දුක් වේදනා උපේක්ෂා වේදනා ආදී වශයෙන් ඉතිං තව වේදනා වේදනා මේ තියෙනවා ඒ ප්‍රධාන වශයෙන් ওই තුන සුඛ දුක්ඛ උපේක්ෂා කියන ඔය තුنين එකක් සමානව දැනෙනවා දැන් දේශ දේශ සිත ආපු හැටි දුක්ඛ දුක්ඛ වේදනා ඍදුම පීඩනය තමයි යාට ලැබෙන්නේ එතකොට එතන මේ ක්‍රියාව අත්‍යමයි මේ වේදනාව දී දේශ සිතේමයි අර දුක්ඛ වේදනා තියෙනවා. දේශ චිත්තද කාය වේද. චිත්ත කියලා කියන්නේ. චිත්ත කියලා කියන්නේ තමන්ගේ
සිතිවිල්ල සිතිවිලි වලින් ඒක පිළිගන්නේ කොහොමද ඒක පිළි අරගන්නේ ඒකත් එක්ක සම්බන්ධකම් පවත්න්නේ මොන ආකාරයෙන් එතකොට සරාගම් වාචිත්ත සතෝ සංවාචිත්ත සමෝහං වාචිත්ත එක පැත්ත ඔන්න වැරදි විතරා විත දෝෂ විතම එක පැත්ත ඒකෙන් ලහන කොටස් තව ඉතින් චිත්තාල්පස්නා ඉතින් ඊට අයත් අදාළ තව කොටස් තියෙනවා ඒ වගේ ඒවා ප්‍රධාන මේ තුන තමයි ප්‍රධාන රාග විත සදෝස විත සමෝහ විත ඔන්න දැන් අපි බලමු ඒ චිත්ත සරාග වෙනවාද කියලා සදෝස වෙනවාද නැහැ යම් කිසි වෙලාවක දේශ චිත්තක් පාරට ඇති ඒ දේශ චිත විසින් දෙනවා වින්දනයට මෙයා වින්දනයට අකමැති වෙලා අර ඒ දේශය ලබා දුන්න නිමිත්ත එක්ක තව තව ගැටෙනවා නම් අන්න ඒ ගැටෙන සිතිවිල්ල තමයි සදෝස චිත දූෂණය වෙච්ච සිත දූෂණය නිරන්තරයෙන් හදනවා ඒ අර සිත ඒකේම ඒ විදිහම හදයි. එතකොට වීත දෝෂ කියන්නේ මොකක්ද? දැන් එතනම වීත දෝෂ කරන්නේ කොහොමද කරන්නේ? අර සදෝෂ සිත දේශ සහජ සිත සමන්නේ සිතක සිත අය ආවයි කියලා දැනගත්තයි මේක ද්වේෂ සිතයි මේ ද්වේෂ සිත ඇවිල්ලා යනවා. ඒක නිසා මගේ වරදක් ඒක දැක්කුමක් සිතයි स्वरूप බින්දනේ දුක නමුත් ඥානයෙන් හැරෙන්නේ કોઈ පැත්තකට බීත දෝෂ පැත්ත. අද ද්වේෂය හඳුනලා ඒක දීරි දෙරින් සඳහා උපක්‍රමයේ දා මිස ද්වේෂය වර්ධනය වෙන්න යාගේ සිදෙන් කිසිම උදව්වක් දෙන්න බෑ. අන්න බීත දෝෂ පිටක් ගන්න කරදී. කවතර සිතේ තියෙන්නේ ද්වේෂයයි ඒ ද්වේෂය ආශ්‍රිත කරගෙන දැන් වීත දෝෂ හිතකෙ පාවිච්චි කරනවා. අන්න දැන් යාගේ වෙනස් අයින් වී ඒකට පොර නොදැනී ඔය සම්දිස්ථානේ පදවතියි. ඊළඟට ආයෙදන චිත්ත ධම්ම. මොකද්ද මෙතන ධම්ම? මෙතන තියෙන දැරීම දැන් මොකද්ද? මෙතන දැරීම මොන විදිහේ ස්වરૂපයක්ද? මේ වක්‍රම අස්යෙන් ඒ සිතේ දරන්නේ ඒ සිතේ දරන්නේ කුසල ධම්මා. කුසල ධම්මා කියන්නේ වැරදි දෙමින් අයින් කරන හරි පැත්තට වැටෙන දැරීම් ගොඩක් කුයි මෙතනින් සංවිධානය. දැන් සංවිධානය වෙලා තියෙන්නේ එහෙමයි. අන්න එතකොට කාය වේදනා චිත්ත ධම්ම එකම අර ද්වේෂ සමාර දර්ශන වෙන චිත්ත ක්‍රියා චිත්ත ක්‍රියා හිතේ ඇති වෙච්ච ධර්මය එත බලන කොටම ඒ හැම ධර්මය හැම දර්ශනයක් පාසාම ඒ පුද්ගලයා ඔය ක්‍රමයට අනුව කරනවා නම් එයා කාය වේදන චිත්ත ධම්ම කියන සතිපට්ඨාන ය යාගේ යාගේ සිද්ධ වෙනවා එතකොට සතර සතිපට්ඨානේ ගාව නියම විදිහට ඒ පිළිසිය පිළිගෙන කරන පුද්ගලයාට සම්යම් පදම් පදම් කියන්නේ සකස් වෙන ශක්තිය ශක්තිය යහපත් ශක්තියක් සකස් වෙන සම්යම් පදම් නෙමෙයි මේ පදම් වීර්ය කියලා තෝ දෙකක්ද ඒ පදම් වීර්ය කියන්නේ මොකද්ද ඒ ශක්තිය හැදෙන්න තමගේ ධෛර්ය උත්සාහය එකතු වෙනවා शक्ति वेरटी
කොයිකට වුණා ඔය තාම වැදගත් දෙන්නේ හැඳින්නේ අර ජීවිත සත්‍ය හදන පුද්ගලයන් කි. එයාගේ මොනවද පදන්නේ? සතර සම්‍යක් පදන්නේ. නිවැරදි ශක්තියක් හදන. ඒ හැදෙන්නේ කොයිද? උපන් අකුසල් අයින් කරනවා නැවත අකුසල් උපදවන්නේ නැහැ. කොහොමද ඒක කරන්නේ? අර ක්‍රියාව කරනකොට මේ තේරෙනවා මෙතන අකුසලයක් උපදින්නේ. අකුසල වෙන්න ගියේක තමයි මම රූපං කුසල් උපදවල උපදවා ගත්ත කුසලෙ මම පවතින්නේ. අනුන්න දැන් මා ළඟ සම් පදන් නැහැ. එතකොට දැන් මේ තහිරන් පදම වැඩ කරන්නේ කොහෙද? මේ ගුහාවක් ඇතුලේ ඉඳගෙන කවුරු නැතුව ආවල් ගහක් නිදලා බලනකොට ඇයි නරක්ද? මොකද හොඳ වෙන්නේ ගහවටන්. මම අපි ගහව දිහින් නැදේ නරක් වුනේ. ඒක නිසා ගහව වල නොගියම මම හොඳ වෙන්න ඕනේ. එහෙම අමුතු දැනක් නියුක්ලේ ජීවිත සත්‍ය හදන්න නැහැ. කොතනත් මේ කරක්. ඒක නිසා ආවල් කරන්නේ කොහොමදයි ආවල් කරන්නේ කොහොමදයි කියලා ඉතින් එහෙම දින හාමුදුරු කොල්ල අප්‍රමාණ අපව හැදලා ආව බුදුහාමුදුරුවෝ දැන් බුදුහා ඒ කාලේදී බුදුහාමුදුරු වදාලා ඔය මොනවද තමයි කියලා අහනවා. ඉන්නේ කොතනද කියලා කියන්නේ කොහොමද? අතන මේකට හොඳයි, මෙතන මේකට. හරි කිව්වම ගහන්න අර පිටකේ හොඳයි කියනවා. ඒකට නම් පිටචනියක් කොහොමද නැත්නම් වැඩි ගොඩක් කොහොමද? ඒකට මේක එහෙම එකක් නෙවෙයි. විතරම කරන වැඩේ තීන පැත්තෙන් අයින් කරලා ආවොත් ඒ නිසා ඔය සිය පිළිතුරු. සිය පිළිතුරු වීම සතිපට්ඨානේ කිව්වහම හරි කියන්නේ අමුතු රෝග කියන රාගයක්. දැන් මේ මොකද සතිපට්ඨාන විපස්සනාවේ වරන්නේ කියලා අමුතුම ආරෝහණයක් ගන්නවා. එන්නේ ඒ කිසිම අමුතු වෙස්මුණක් දැනගන්න තියෙන්නේ. ඒ හැම නෙවෙයි සමාජයක කතා කරන්න ඕන, සමාජයේ නියම හැසිරීම් තියෙන්න ඕන, සාමාන්‍ය අයිදා වගේ හැසිරීම්. කිසිවක් වෙනස් කරන්න බෑ. යම් කිසි කෙනෙක් එහෙම වෙනස් කළොත් බුදුහාමුදුරු වදාන්නවා ඉරියව්වක් කර යම් කිසි විදිහකින් මම මේ ගුණ දැකීම සඳහා අහවල් දැන් මං ගුණ රකින්න කෙනෙක් කියලා පෙන්නනවා. යම් කිසි කෙනෙක් ඒ ඉරියව්වකින් ලෝකෙට දන්නවා දැනත් එයාට කිව්වා. ඒක මුකුත් පෙන්නන්න බෑ. එතකොට අහයි මේ හිල් රෙද්දක් කරවන්නේ මොකද මේ? එහෙනම් මේ හිල් ගන්න දාට ඒක අපි දෙන්නේ. ඒ අපේ පුජාරුව පෙන්නන්න නෙමෙයි. හිල් රෙද්දගෙන ගුණා කොල්නවා කියනවා සර්. නමුත් ඒ කියන්නේ අර ගුණ රටන එක්කෙනාට වැරදි කියලා ඇසුරු කළ අර මිනිස්සු පරෙන් දෙන්නයි මේ හිත. එයා මෙන්න මේ විදිහට සත්‍යවල බැහැ මුලක් අමසනා මාර්ගය වැටෙන්න බා ගැස්ටෙක්ට මේ අනිත් පිළිගන්නේ නැතිලා කියන එක ලෝකෙට හඳුන්වනවා මගෙන් මේ විදිහට කියන. ඒ අරකත් ඒකයි. ඉතින් ඒක නිසා තමයි ගුණ වෙන්න නැද්දවල මේ පිළිගන්නේ අපි පිටුනෝතෙන් පෙන්නන බව කවුරුත් දන්නවා. අර වෙන දෝකෙන් තියෙන අරද වෙන්නේ ඉඳලා ඒක දිහරන්න ඒ හැදයක් බුදුහාමුදුරු හදාගන්නා උදව්වක්. ඒ උදව්වක් පාවිච්චි ඒ විදිහට. අනිත් පැත්තෙන් බලනවා සමාජයේ ගුණ ලෝකෙට පෙන්වන්නේ ගිය මිනිහා එයා කවදාකවත් ගුණ පුරුණෙක් කෙනෙක් නෙවෙයි. බෝඩ් ගහගෙන මේ අධ්‍යයනය කරනවා වගේ කරන්නේ කෙනෙක් නෙවෙයි බුදුහාමුදුරු කියන්නේ. ඒක නිසා එහෙම මුකුත්ෝ නැහැ අපේ ප්‍රයෝජනෙටයි අපි කියන්නේ. ලෝකෙට ඕනේ නැහැ මගේ ගුණේ මොකද මම
තමන් බුද්ධ තමන් ඉස්සර ගැතලා ඉඳන් නිවන් දැක්කට එනවා එනවා මම යනවා මාත්‍යෙක් කියලා යන්න මම පාස් කරගන්න කොහොමද කියන්නේ බෑ නියුරේ ඔය වෙන දැන් මොනට බින්දු ගන්නවා කොහොම හරි මොන මේකට එහෙම බෑ සම්තනින් ඒ අයම තනියෙන් යන්න ඕනේ ඒක නිසා මේකට එහෙම දෙයක් ඒක නිසා අන්නේ කතා කරනවා මොකද වන්නේ යනවා මේ ඔක්කොම කරනවා ඒක කිසි වෙනසක් නෑ
කියන්නේ ප්‍රිය කරන සංස්කෘතිය අප්‍රිය කරන සංස්කෘතිය දෙකේදීම එකහා සමාන සැලකිල්ලකින් යම් කෙනෙක් ඉඳිබුණාද අන්න මේක තමයි ආරම්භයෙන් සද්ධාර්මයේ මොකද උසස් ධර්මයේ අපි දැනට පාවිච්චි නිකන් කබල් පහක් මේ දුර්වල ධර්ම ඒ වෑයම දැනුම දිදෙනවා අක්තියනවා හරියට මේ කබල් කාර්යනික යනවා ඉතින් මුලා මුලා යනවා මතර අතුරු මැද්දෙත් තියෙන්න පුළුවන් දෙපාරේ මැද්දෙත් තියෙන්න පුළුවන් ශාකාරය මැද්දෙත් තියෙන්න පුළුවන් මේ කිසි තරම් මොන නරක නැහැ මේ ලෝකයේ ඔක්කොම හැමතැනම මට හොඳයි කියන්න පුළුවන් දවසට තමයි ලෝකෙ සුදුසාර ලෝකෙ දෙකේ කොයි හැම විදිහකටද සාපකල මුන්නේ කියන්නේ නැහැ මට හොඳයි කියලා ඉන්නේ කියලා ගොනෝ ගොනෝ නිම ඇතෙන් නැතිනේ කුපුරයන් කියන්නේ දැන් ඔය විදිය අපි කියනවානේ කැලේ නැහැ වරද කැලේ දෙර අවස්ථාව ඒ කැලේ නොගිය මොදරි අවස්ථාව ඒ මානසික දුර්වලකම් හදන්න සොහොන දෙවිලා සමහරු මහා කඳුම දුර දෙවිලා සමහරු සමහරු විදහාල් දෙවිතත් කළා ගිනි ලැබුගින්න තන කීම ගන්නවා ඒ මොකද ඒ මානසික සංසාරේදී ඉරා කරපු කෙලෙස් කඩන්න ඒ තැන් උදව් කරලා ඒ තැන් වලට පත් කළා. නැතුව හැම දෙනාටම කිපෙන ඔබ කලයක් අර නිදුගන්න විජාති දින වරෙන් ඉන්නේ ඔබ කලයක් කරාපේ කියලා කාටක් කියන්නේ නැහැ. කෙලෙස් මොකද මෙයාගේ කැරෙන්ද? එක්තරා විසුන්නවන් කියලා කියනවා. යා තහන්. ජනාතය යන භාවිත කියනවා. කියලා ආරවුනවා. ඔන්න දැන් ගින්නේ කියන්නේ කැලේ මොකක්ද ගින්නක්. අපි ලක්කෝ ගාලරි. ඇවිල්ලා ඉන්න වතර වටේ ඉන්න. නිවි දන්නවා. ආ මොකද මේ දිහා බලපු හැටි. ඒ අත රහත් නැති බව දේනවා. ඒ ගින්නට බල. ඒක බුදුහාඳුරු දැකලා උනාට දැනගත් දන්නවා. තාම දැන් අපි ගිනි ගන්නවා මේ මේ විදිහට ඒක ගත්තේ කියලා අපි ගිනි ගන්න එක කියලා නම් දන්නේ නැහැ. ඒ ගින්නතුලින් මේ අතර හත් කරන්න ඒ නැත්නම් ඒ අයගේ වරදු දුර්වලකම් පෙන්නන්න ඇතෙන් ඇති නැත්නම් ගින්න දිහා බලලා තරහතුන වේ ඒ හිත දිහා ඒ ගින්න ආශ්‍රිත උපදම උපදම ඒ යරදු හිත දිස බලලා ගාමිලා අපි ගියේ මේකට කියති මේ මොකද්ද කාරණු බය දෙන්නේ මොකක් වුණාම මොකද අපි ගින්නෙන් පිටුලක් එකයි වලේ වැටුලක් එකයි කක්කක් නැන්නේ ඉතින්දී අර තමගේ හිතේ ආ කෙලෙස් නිවන්නේ ඒ ඒ අන්ත ඒ ක්‍රමෙන් තමයි රහත්නි දැක්ක වැඩි රහත් වෙනවා සාමාන්‍ය නිවන කියන්නේ රහත් වෙනදී ඒකෙන් වෙනවා කියන මොකද්ද අපේ ළඟ එරා කාපු අපේ මොකේ දෙක වර්ගයේ කෙලෙස් තියන අපි රවට එවැනි දේවල් නැති කරන්න එවැනි ඒක උපකාර ගන්න පුළුවන් කයින් වල විදිහට ඒව භාවනා කරන්න ඕන ඒ ඒව ආශ්‍රය කරමින් ඒ විදිහට ඒකයි ඔය මොයි කලාවල් වල මොයි
සත්තු ඉන්න තැනදී අපි ජීවිතය ඒක අර්ථානික ගමන තේරුමක් ඇති ගමන ඉස්සේ මෙතෙන් යන්නේ මෙතෙන් සුද්ධ කරේ නැති කරදාසි අල්ලන්නේ ඉතන නියමෙන් ගහලා එක පාරට අර දඩු ගහකට සිමු වැලි කරදා යනි ඒක මේ වැලි කරදා කියන කරන මිනිහට හොඳයි ඒක හරි හරි වැඩි ඒක ඉස්සෙල්ලා වැයෙන් අයින කොටසක් තියෙනවා නියමෙන් ගන්න කොටසක් තියෙනවා හොරෙන් කපන කොටසක් තියෙනවා කැට්ටෙන් කපන කොටසක් තියෙනවා සාමාන්‍ය කීයෙන් ඊළඟට කතුරු කීයෙන් මේ ආදි ක්‍රමයෙන් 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 හැදිලා අර
ආයුන්නෝ සුකම්බලං නායාරෝ තෙනම්පත්ති සංසම්පත්ති මේ වච අතෝ නිබ්බාන සම්පත්ති මිනාසේ.